අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ ඔයාගේ එදිනෙදා කතා බහ ලස්සන කරගන්න ඊටාම වටිනා ෆ්‍රේස් එකක් සම්බන්ධවයි. මේක prepositional phrase එකක්. පෙනෙන හැටියට නම් රසිකා මාලන්ට කැමති වෙයි. පෙනෙන හැටියට නම් ඒගොල්ලෝ මේ පැත්තේ එයි. පේන හැටියට නම් ආයෙමත් සිමෙන්ති හිගයක් ඇති වෙයි. මෙන්න මේ වාගේ අදහස් කොහොමද හරියටම ප්‍රකාශ කරන්න කියලායි අද දවසේ ඔයාට කියලා දෙන්නේ. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට මේ සියල්ල ඉතාම හොඳින් ඉගෙන ගන්න අවස්ථාව තියෙනවා. ඒත් එක්කම මගේ ඔන්ලයින් ක්ලාසස් ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්නත් ඔයාට මේ වීඩියෝ අවසානයේදී අවස්ථාව තියෙනවා. පේන හැටියට නම් කතා කරනකොට කියන්නේ අපි පේන හැටියට නම් අපි මේකට ඉංග්‍රීසියෙන් භාවිතා කරන්නේ in all likelihood කියන prepositional phrase එක. මේක adverb එකක් විදිහට තමයි මේ වෙලාවේ භාවිතා කරන්නේ. In all likelihood you mean that it will probably happen, very probably, almost certainly. එමනම් in all likelihood කියන්නේ මොකද්ද? It will happen probably. මෙන්න මේ කියන කතාව බොහෝ විට සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. In all likelihood partly will like Sarah. In all likelihood partly will like Sarah. පෙනෙන හැටියට නම් රසිකා මාලන්ට කැමති වෙයි. In all likelihood රසිකා will like මාලන්. පෙනෙන හැටියට නම් රසිකා කැමති වෙයි මාලන්ට. මේක නිවැරදි කරගන්න නම් දෙක මාරු කරගන්න. In all likelihood රසිකා will like මාලන්. පේන හැටියට නම් රසිකා මාලන්ට කැමති වෙයි. පේන හැටියට නම් ඒගොල්ලෝ උදව් කරાવી අපිට. පේන හැටියට නම් ඒගොල්ලෝ අපිට උදව් කරાવી. In all likelihood they will help us. In all likelihood they will help us. That means it will probably happen. It will probably happen. පේන හැටියට නම් ඒගොල්ලෝ මැතිවරණය කල් දමාවි. In all likelihood they will postpone the election. In all likelihood they will postpone the election. පෙනෙන හැටියට නම් එයා මෙහෙ ඒවි. In all likelihood he will come here. Or else you can say she will come here. එයා කියපුවාම he එහෙම නැත්නම් she දෙන්නම පාවිච්චි කරන්න පුළුවන්. පේන හැටියට නම් එයා මෙහෙ ඒවි. In all likelihood she will come here. That means it will probably happen. It will probably happen. පේන හැටියට නම් ආයෙමත් සිමෙන්ති හිගයක් ඇති වේවි. පේන හැටියට නම් ආයෙමත් සිමෙන්ති හිගයක් ඇති වේවි. In all likelihood there'll be a shortage of cement again. In all likelihood there'll be a shortage of cement again. පේන හැටියට නම් ආයෙමත් සිමෙන්ති හිගයක් ඇති වේවි. පේන හැටියට නම් හැන්දෑවට වහීවි. In all likelihood it will rain in the evening. In all likelihood it will rain in the evening. පේන හැටියට නම් හැන්දෑවට වහීවි. පේන හැටියට නම් එයාලා අඩු ගානකට එයාලගේ ගෙදර විකුණලා රට යාවි. අඩු ගානකට විකුණනවට පාවිච්චි කරන phrasal verb එක මම කියලා දීලා තියෙනවා sell off. උපරිම ලාභයක් තියාගෙන විකුණනවා වෙනුවට ඔය කීයකට හරි පාඩු පිට යම් වාහනයක් වෙන්න පුළුවන් මොනවා හරි දේපලක් අඩුවට විකුණලා දානවට තමයි අපි කියන්නේ sell off කියලා. In all likelihood they will sell off their house and leave the country. පේන හැටියට නම් එයාලා අඩු ගානකට එයාලගේ ගෙදර විකුණලා රට යාවි. In all likelihood they will sell off their house and leave the country. පේන හැටියට නම් අද එයා වැඩට එන්නේ නැති වේවි. In all likelihood he won't come to work today. Or else you can say she won't come to work today. In all likelihood she won't come to work today. පේන හැටියට නම් එයා මට කැමති වේවි. In all likelihood she will like me. In all likelihood he will like me. පේන හැටියට නම් එයා මට කැමති වේවි. පේන හැටියට නම් එයා හොඳට ඉගෙන ගනීවි. In all likelihood he will learn well. She will learn well. පේන හැටියට නම් එයා හොඳට ඉගෙන ගනීවි. In all likelihood he will learn well. ඉතින් ඔයා in all likelihood හොඳින් කටපාඩම් කරගන්න. පේන හැටියට නම්
පෙනෙන හැටියට නම්. පේන හැටියට නම් ඒගොල්ලෝ මැච් එක දිනාවි. In all likelihood they will win the match. In all likelihood they will win the match. පේන හැටියට නම් ඒගොල්ලෝ මැච් එක දිනාවි. So I also can say like this. In all likelihood you will like this video very much. පේන හැටියට නම් ඔයාලා මේ වීඩියෝට ගොඩක් කැමති වේවි. ඉතින් මෙන්න මේ වගේ අපූර්ව දේවල් ඉගෙන ගන්න ඔයා දිගටම සමන් යාපා YouTube channel එකත් එක්ක රැඳී ඉන්න. ඒත් එක්කම ඔයාට මගේ online classes එහෙම නැත්නම් නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න අවශ්‍ය නම් මෙන්න මේ දේ ඔයාට ඊටාම වැදගත් වේවි. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගම චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.